ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ රුලං මුදවපු කිරි දාලා ඉතුරුම් බත් වලින් වඩේ එකක් හදාගන්න විදිහ. ගොඩක් වෙලාවට අපේ ගෙවල් වල උයපු බත් ඉතුරු වෙනවනේ. ඉතින් ඒ බත් වීසි කරන්නේ නැතුව අද කාලේ හැටියට මොනවා හරි කෑමක් හදාගන්න පුළුවන් නම් හොඳයි නේද? මීට කලිනුත් මම ඉතුරුම් බත් වලින් හදාගත්ත කෑම ಜಾති ඔයාලට ගෙනල්ලා තියෙනවා. ඒවා මගේ channel එකේ දාලා තියෙනවා. ඒවත් බලන්න මම ඔයාලට කමෙන්ට් එකේ දාන්නම්. ඉතුරුම් බත් වලින් වඩේ හදන විවිධ ක්‍රම තියෙනවා. මම මේ අනිත් ක්‍රම වලින් හදන විදිහත් ඉතිරි වීඩියෝ වලින් ගේන්නම්කෝ. මේ වඩේ එක හරියට හදාගන්න වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන බත් කෝප්ප එකක් අරගෙන තියෙනවා. ලුණු ගෙඩියකුයි, අමු මිරිස් කරල් 3කුයි, කරපිංචා කොළ ටිකකුයි, පොඩි ඉඟුරු කෑල්ලකුයි හීනියට කපාගෙන අරගෙන තියෙනවා. කෑලි මිරිස් තේ හැඳි 1යි, ගම් මිරිස් තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1කුයි අරගෙන තියෙනවා. හාල් පිටි කෝප්ප 1යි, මුදවපු කිරි කෝප්ප කාලයි, රුලං කෝප්ප කාලකුයි අරගෙන තියෙනවා. මුලින්ම ග්‍රයින්ඩර් කප් එක අරගෙන ඒකට බත් ටික දාගන්නවා. ඊළඟට වතුර මේස හැඳි එකක් දාගන්නවා. අපි දැන් මේක පොඩ්ඩක් ග්‍රයින්ඩ් කරගමු. ඔයාලට හැන්දකින් උනත් මේ බත් ටික හොඳට පොඩි කරගන්න පුළුවන්. ඊළඟට භාජනයකට ග්‍රයින්ඩ් කරගත්ත බත් ටික දාගන්නවා. රුලන් ටිකක් දාගන්නවා. දැන් මුදවපු කිරිත් එකතු කරගන්නවා. හාල් පිටිත් දාගත්තා. ඊළඟට ලුණු ටික, අමු මිරිස්, ඉඟුරු, කරපිංචාත් දාගත්තා. දැන් කෑලි මිරිසුත් දාගන්නවා. ගම් මිරිස් කුඩු, ලුණු කුඩුත් දාගත්තා. දැන් මේ ටික අපි හොඳට අතින් අනා ගන්න ඕන. ඉඟුරු කෑල්ල පොඩ්ඩක් තලලා හීනියට කපලා ගන්න. එතකොට වඩේ එකේ ඉඟුරු හැපෙද්දි වෙනමම රසක් තියෙනවා. මේ ටික අතින් හොඳට පොඩි කරම අනා ගන්න. මෙන්න මේ ගානට හොඳට අනා ගන්න. ඊළඟට හදාගත්ත මිශ්‍රණයෙන් කොටසක් අරගෙන මේ විදිහට බෝලයක් හදාගන්න. දැන් අනිත් අත උඩින් තියලා මේක පැතලි කරගන්න. මේ විදිහට උණුදු වඩේ එකක් වගේ හදාගන්න.
ඔන්න බලා ගන්නකො තව එකක් හදාගන්න විදිහ. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගෙන තෙල් ටික රත් වෙනකොට හදාගත්ත වඩේ එකින් එක දාගන්නවා. හවසට තේ එකක් බොන වෙලාවට කන්න මොනවා හරි ඕනේ කියලා හිතුණු වෙලාවට ගෙදර ඉතුරු වෙලා තියෙන බත් ටිකකින් ඉක්මනට මේ වගේ දෙයක් හදාගත්තාම වැඩි වියදමක් යන්නෙත් නෑ. පිරිසිදුව බඩ පිරෙන්න කන්නත් පුළුවන්. මේ ගානට ආවට පස්සේ මම මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බැද ගන්න. මේ තියෙන්නේ රුලන් මුදෝපු කිරි එකතු කරලා ගෙදර ඉතුරු වෙලා තිබුණු බත් වලින් මම හදාගත්ත වඩේ ටික. ඉඟුරු කෑලි හැම හැපිලා එනකොට මේකෙන් හොඳ රසයක් එනවා. ඒ වගේම හොඳ ක්‍රිස්පි ගතියටත් තියෙනවා. හරිම සුවඳයි. ඉතින් ඔයාලත් අදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.